Hello guys, අද මම ඇවිල්ලා ඉන්නේ අනුරාධපුරයේ තිරප්පනේ තියෙන මම්ස් ඇන්ඩ් සන් කියන ෂොප් එකට. So guys, මම around 8ට වගේ තමයි ගෙදරින් පිට වුණේ. කොළඹ කොටුවට එද්දි වෙලාව 8:40 45 අතර වුණා. So මගේ බස් එක තිබ්බේ AC bus එකක්. 9ට විතර තමයි එතනින් කොළඹ කොටුවෙන් පටන් ගත්තේ. මෙහෙට එද්දි එකමාරට විතර මෙතන රීච් වුණා. පැය හතරමාරක ජර්නි එකක්. බස් එකටත් රුපියල් 1820ක් තමයි ගියේ. So මෙතනට ආපු ගමන්ම guys, අර පුංචි දරුවා හිටියේ නැහැ. එයාගේ අම්මා තමයි අද හිටියේ. So ඉතින් එයාගේ අම්මා ආපු ගමන්ම දිමල් ජූස් එකක් සහ ඊට පස්සේ දවල්ට කෑවද කියලා අහලා කෑම එකකුත් ඇරේන්ජ් කරලා දුන්නා. So ඉතින් ඒ දරුවා එන්නේ පහ මාර්ච්. So එයා A level class එකක් යනවා. So A level ඉගෙන ගන්න ගමන් ඉන්නේ. So එයා එනකම් තමයි මම දැන් වාඩි වෙලා ඉන්නේ. So එයා ආපු ගමන්ම ව්ලොග් එකත් කරලා ඒගොල්ලන්ගේ ව්ලොග් එකත් කරලා ඒගොල්ලන්ට පුංචි සපෝට් එකක් දෙන්න තමයි මෙහෙට ආවේ කොළඹ ඉඳන්. So guys, අපි ඊළඟ ව්ලොග් එකෙන් මේගොල්ලන්ගේ ෂොප් එක ගැන තවත් විස්තරත් එක්ක මුණ ගැහෙමු. So guys, ඔයගොල්ලොත් අනුරාධපුරයේ පැත්තට යන එන කෙනෙක් නම් මේ කඩේටත් ඇවිල්ලා මේගොල්ලන්ගේ පුංචි බිස්නස් එකට සපෝට් එකක් දෙන්න guys එහෙනම්. ජය වේවා. Thank you.